සුබ උදෑසනක් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් කොහොමද ඔයාලට? මං අද ගෙනාවා මල් පොහොට්ටු තියෙන පැල ටිකක්. ඉතින් බලමු මොනවද තියෙන පැල කියලා. මේ තියෙන්නේ ලෙවියම් රෙඩ් පැලයක්. මෙයා වයිට් චැම්පියන් පැලයක්. ලස්සන සුදු පාටින් මල් ගොඩක් හැදෙන පැලයක් තමා වයිට් චැම්පියන්. ඉක්මනින් පැල ගොඩක් ඔයාලට එයාගෙන් බෝ කරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ හරිම ලස්සන ස්වීට් ග්‍රීන් පැලයක්. මෙයා මැක්සිමම්. මේ ඉන්නේ හරිම ලස්සන රතු පාටකින් මල් හැදෙන ෆෙලිසිටා පැලයක්. මෙතන තියෙනවා පැල පහක්. මේ පැල පහ මං ඔයාලට 2600කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 0.779 541 138 0.779 541 138. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. බැංකු තැන්පතු වලින් ඔයාලට කැමති කෙනෙක් ඉන්නවා නම් මේ පැකේජ් එක ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි.